අයිබෝවන් කියලා පිළිගන්නවා අදත් එසල් ෆොටෝ YouTube channel එකට. ඔන්න හුඟ කාලයකට පස්සේ අද කතා කරන්න ආවේ මම මෙවෙනකොට පාවිච්චි කරලා දෙන සුපිරිම Android apps පහක් ගැන කතා කරන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. මෙතනදී පළවෙනි ඇප් එක විදිහට තෝරගත්තේ මම music player එකක්. අතර මේක සාමාන්‍යයෙන් එන Android music player එකක් වගේ නෙමෙයි. ඔයාලට මතක ඇති මීට අවුරුදු කිහිපයකට කලින් හුඟ දිනෙක music player එකක් විදිහට පාවිච්චි කරේ Apple iPod එක. ඉතින් මෙන්න මේ interface එකට සමාන ඇප් එකක් තමයි. මෙන්න මේ RetroPod කියන්නේ. ඉතින් මේකේ තියෙන interface එක අකුරු එහා මෙහා යනකොට තියෙන vibrate එක සහ මේකේ තියෙන colors පවා බොහෝ දුරට Apple iPod එකකට සමාන කරන්න මේ කට්ටිය ගොඩක් උත්සාහ කරලා තිනවා වගේම ඔයාලා ළඟ තියෙන phone එක සුපර් ඇමලඩ් හරි ඇමලඩ් පැනල් එකක් තියෙනවා නම් මේකේ තියෙන එක්ස්පීරියන්ස් එක ගැන කතා කරන්න දෙයක් නැහැ. ඉතින් වා ටිකක් වයසක පුද්ගලයෙක් නම් මං වගේ අපි මීට කලින් පාවිච්චි කරපු Apple iPods වල තිබ්බ එක්ස්පීරියන්ස් එක ඔයාගේ දැන් ළඟ තියෙන Android smartphone එකෙත් පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තටම මේක පාවිච්චි කරනකොට ඒක මාර විදි එක්ස්පීරියන්ස් එකක් මීට අවුරුදු කිහිපයකට යනවා කියලා හිතුණා. දෙවෙනි ඇප් එක විදිහට තෝරගත්තේ ටිකක් ක්ලාසික් පැත්තට බර ඇප් එකක්. ඉතින් මේක ලින්ක් එකක් නම් පල්ලෙහා දාලා තියන්න. මේක වොයිස් රෙකෝඩර් එකක්. හැබැයි සාමාන්‍ය වොයිස් රෙකෝඩර් ඇප් එකක තියෙන ඉන්ටර්ෆේස් එක නෙමෙයි තියෙන්නේ. ඔයාලට මතක ඇති මීට අවුරුදු කිහිපයකට කලින් MP3 එන්න කලින් CD එන්න කලින් අර කැසට් පීස් එකක් දාලා සින්දු හපු කාලේ මතකනේ. ඉතින් අන්න ඒ වගේ එක්ස්පීරියන්ස් එකක් මෙන්න මේ වොයිස් රෙකෝඩර් එකෙන් ගන්න පුළුවන්. ඉතින් කැසට් එකකට රෙකෝඩ් වෙනවා වගේ තමයි මේක රෙකෝඩ් වෙන්නේ. සහ ප්ලේ වෙද්දිත් ඒ වීල් එක ඒ විදිහටම කරකිනවා. වගේම රෙකෝඩ් එකක් ආයෙ ප්ලේ කරන්න කියලා පස්සේ අර චිරි චිරි ගාලා පස්සට යන සවුන්ඩ් එකත් මේකේ ඒ විදිහටම එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඇත්තටම ඒක මාරම වෙනස්. ඉතින් සාමාන්‍ය වොයිස් රෙකෝඩර් එකක් පාවිච්චි කරනට වැඩිය මේ වගේ ටිකක් යුනික් සහ අතීතයට අපි වරන් යන වොයිස් රෙකෝඩර් එකක් පාවිච්චි කරද්දිත් ඒක මාරම දෙයක්. ඉතින් ඔයා ටිකක් වෙනස් විදි ඇප්ලිකේෂන් පාවිච්චි කරන්න කැමති කෙනෙක් නම් මම කලින් කතා කරපු RetroPod එක සහ මෙන්න මේ වොයිස් රෙකෝඩර් කියන්නේ සම්පූර්ණයෙන්ම වෙනස් විදි ඇප්ලිකේෂන් දෙකක්. තුන්වෙනි ඇප් එක විදිහට කතා කරන්න හිතුවේ wallpaper ඇප් එකක්. ඉතින් මේ ඇප් එකේ නම තමයි nothing but walls කියන්නේ. නමුත් මේක ඇතුළට ගියාට පස්සේ මෙච්චර කාල පාවිච්චි කරපු සාමාන්‍ය wallpaper ඇප් එකක් වගේ නෙමෙයි. ඔයා ළඟ තියෙන ඕනම smartphone එකකට ගැලපෙන විශේෂම AMOLED වලට, IPS වලට, LCD වලට පවා ගැලපෙන විදිහට wallpapers අපිට මේක හරහා බලා ගන්න පුළුවන්. ඇත්තටම ගොඩක් fast මේක load වෙනවා සහ සම්පූර්ණයෙන්ම free app එකක්. ඒ වගේ මේ හැම wallpaper එකේම අපිට 4K resolution වලින් image එකක් download කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ phone එකේ හැමදාම wallpapers මාරු කරන කෙනෙක් නම් ගොඩක් speed wallpaper app එකක් හොයපු කෙනෙක්ට මම හිතනවා මෙන්න මේ nothing but walls කියන්නේ සෑහෙන හොඳ wallpaper app එකක් කියලා. හතරවෙනි ඇප් එක විදිහට මම තෝරගත්තේ ඔයාගේ device එකේ තියෙන හැම information එකක් ගැනම තොරතුරු ඔයාට බලා ගන්න පුළුවන් විදිහ application එකක්. ඒ තමයි Spectra කියන්නේ. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාගේ mobile එකේ තියෙන හැම information එකක්ම මේක හරහා අපිට බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම brand name එක, device එක, display, serial number, manufacturer සහ විශේෂයෙන්ම ඔයාගේ phone එකේ තියෙන SoC එක වැඩ කරන real time process එකක් අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි network වල තියෙන හැම detail එකක්ම සහ phone එකේ තියෙන හැම sensor එකක්ම ඔයාට මේක හරහා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි පස්වෙනි ඇප් එක විදිහටත් කියන්නේ මේක හරහාම යන ඇප් එකක්. ඒ තමයි ඉලෙක්ට්‍රෝන කියන්නේ. ඉතින් මෙයාලම තමයි මේක ඩෙවලොප් කරලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙන මෙන්න මේ බැටරි අයිකන් එක ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති ඉලෙක්ට්‍රෝන ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න කියලා කියනවා. ඉතින් ඒකට ගියාට පස්සේ ඔයාගේ ඩිවයිස් එකේ තියෙන බැටරි එක සම්බන්ධ හැම ইনফরমේෂන් එකක්ම මෙන්න මේ ඉලෙක්ට්‍රෝන ඇප් එක හරහා බලා ගන්න පුළුවන්. මේ තමයි පස්වෙනි ඇප්ලිකේෂන් එක. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාගේ තියෙන බැටරි හෙල්ත් එක, ඒ වගේම බැටරි ලෙවල් එක සහ සම්පූර්ණයෙන්ම දැනට ඉතුරු වෙලා තියෙන මැක්සිමම් බැටරි කැපැසිටි එක වගේම ෆෝන් එකේ මේ වෙලාවේ ටෙම්පරේචර් එක පවා මේක හරහා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ කතා කරපු ඇප්ලිකේෂන් පහම ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. නමුත් මෙතනදී මම පෞද්ගලිකව වාස කරේ මුලින්ම කතා කරපු RetroPod එක සහ මෙන්න මේ ක්ලාසික් වොයිස් රෙකෝඩර් එක. ඉතින් මේ කතා කරපු හැම ඇප්ලිකේෂන් එකක්ම ඔයාට සම්පූර්ණයෙන්ම නොමිලේ භාගත කරන්න පුළුවන් සහ ඒකට අදාළ හැම ලින්ක් එකක්ම මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඉතින් මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? මතක ඇති ඔයාලගේ අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මේ වගේ ටිකක් වෙනස්ම විදිහේ ඇප්ලිකේෂන් ඔයා දන්නවා නම් ඒක ගැනත් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. සමහර විට ඊළඟ වීඩියෝ එකේදී මට ඒකෙන් අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. ඉතින්
මේ වීඩියෝ එක බලන්නවා පළවෙනි පාටන. ආඩ බලන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා subscribe වෙන්න වගේම ඊට හැබැයි තියෙන bell icon එක ක්ලික් කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ආඩ බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.